සුබ සන්ධ්‍යාවක් හැමෝටම. ඉතින් අපේ රටට ඇත්තටම ලොකු ව්‍යසනයක් වෙලා තියෙනවා මේ වෙලාවේ ගම් වතුර අවදානමක් එක්ක ගොඩක් මිනිස්සු අසරණ වෙලා තියෙනවා අපේම මිනිස්සු. ඉතින් ඒ මිනිස්සුන්ට පුළුවන් විදිහට උදව් කරන්න තමයි අපිත් මේ එකතු වෙලා ඉන්නේ. දිවයිනේ ගොඩක් තැන්වල මේ වෙද්දි උපකාර එකතු කරන්න දැන් පත් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් ඒ වලට ගිහිල්ලත් උදව් කරන්න. මෙතන හිරු ආයතනෙත් මේ වගේ වැඩක් වෙනවා. ඉතින් අපිත් ආවා උදව් කරන්න සහයෝගය. ඔව්, ඉතින් ඔදත කිව්වා වගේ මේ වෙනකොට ලංකාවේ ගොඩක් කට්ටියට ආපදා තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගම් වතුර ඇවිල්ලා තියෙනවා. ගොඩක් කට්ටියගේ ගෙවල් යට වෙලා බඩු මුට්ටු විනාශ වෙලා තියෙනවා. ඉතින් ඒ ගැන අපිට ගොඩක් ඇත්තටම කනගාටුයි. ඉතින් කට්ටියම පරිස්සමෙන් ඉන්න කියලා මතක් කරනවා. පුළුවන් තරම් ආරක්ෂිත ස්ථාන වලට ගිහිල්ලා ඔයාලා හොඳින් ඉන්න කියලා කියනවා. ඒත් එක්කම මතක් කරනවා අපි හිරු මේ ආපදා වුණ සමාජයේ ඉන්න අපේ මිනිස්සු හැමෝටම උදව් කරන්න මේ විදිහට ක්‍රියාදාමයක් කරනවා. ඉතින් ඒකත් එක්ක අපි එකතු වෙන්න ආවා. ඇත්තට මේකට එකතු වුණ එක ගැන ලොකු සතුටක් තියෙනවා. ඉතින් කට්ටියට මං තින් පාරටත් කියන්නේ ගොඩක් පරිස්සම් වෙලා ගෙවල් වලට වෙලා ඉන්න කියලා. සීනි බෝලේ. අපේ මිනිස්සු ගොඩක් අය ගොඩක් අසරණ වෙලා තියෙනවා. සමහර මිනිස්සුන්ගේ ජීවිත පවා නැති වෙලා තියෙනවා. ඉතින් ඒ දේවල් හැමදේම යථා තත්ත්වයට ආයේ පත් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරන ගමන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. අපි හැමදාම ඔයාලා එක්ක ඉන්නවා.